major, A major. අපි මුලින්ම බලමු එහෙනම් ට්‍රමින් එක මොකක්ද කියලා. මම එකපාරක් ඔයාලට වාදනය කරලා ඊට පස්සේ කියලා දෙන්නම්. හරිම ලේසි. down up down up down up down up මේ විදිහට down up down up ආයිමත් down up down up. දැන් එහෙනම් අපි බලමු සින්දුවේ කෝරස් එක කොහොමද යන්නේ කියලා. අද හෙට ඔබ මා අතහැර යන බව දැනගන්නට ලැබුණා. රහසින් මට ඇසුණා. හොඳයි. ඔන්න ඔය විදිහටයි සින්දුවේ කෝරස් එක යන්නේ. අපි බලමු එහෙනම් කොහොමද වර්ස් එක යන්නේ කියලා. ඔබ රවටා නැත, ඔබ හඬවා නැත, දැන දැන මානම් වැරදි කළේ නැත. ඔබ ගැන මට පුදුමයි, වෙනසක තතු නොහැඟ